මිනිස්සු දැන් අපි ගත්තොත් ඔබට තරහ යනවද කියලා ඇහුවෝ තරහ යනවා නේද තරහ යනවා ඔබට මේ රාගය ඇති වෙනවද කියලා ඇහුවෝ නෑ අනේ අපිට නම් එන්නේ නෑ අපි මේ සංසාරී ඉපදී ඉපදී යන්නේ රාග ද්වේෂ මෝහ කියන මෙන්න මේ භයානකම අකුසල් තුන නිසා රාගේ තරම් ගින්නක් නෑ කියන බුදුරජාණන් වහන්සේ පෙන්නනවා රාගේ තරම් ගින්නක් ඒක ගින්නක් දැවෙනවා රාගේ නිසාම මිනිස්සු මුළු ජීවිතේම විනාශ කරගන්නවා සමහරු ජීවිතාන්තයටම ඉරේ දුක් විඳිනවා මැරුම් කනවා පිහියනුම් කනවා පවුල් පිටින් විනාශ කරගන්නවා ජීවිතේ සමාජයට මුහුණ දෙන්න බැරුව සමහරු සිය දිවි හානි කරගන්නවා රාගය නිසා මිනිස්සු පුදුමාකාර පීඩාවන්ට දුකට අනතුරු වලට පත් වෙනවා ඒ නිසා බුදුරජාණන් වහන්සේ පෙන්නවා මහණෙනි රාගය හා සමාන ගින්නක් නැහැ කියලා දැන් බලන්න මේවැ විපාක එනකොට බොහොම භයානකයි ඉසිදාසී කතාව බහල ඇති. ඉසිදාසී කියලා රහත් භික්ෂුණියක් හිටියා. මේ භික්ෂුණිය රහත් වෙන්න පෙර නගරේ හිටිය බොහොම ධනවත්ම සිටුවරයක එකම දුවයි හිටියේ ලස්සන දුවක්. බොහෝ ධනයක් තියෙනවා. දැන් ධනවත් මේ සිටුවරයා දුව තරුණ වයසට සුදුසු වයසට එනකොට නගරේ ඉන්න තවත් ධනවත් සිටුවරේගේ පුතෙකුට විවාහ කරලා දුන්නා. එතකොට දැන් විවාහ කෙරෙව්වා. දැන් දෙන්න බොහොම ආදරෙන් ටික දවසක් ජීවත් වෙනවා. මෙහිම ජීවත් වෙනකොට කිසිම හේතුවක් නැහැ. සාමියා දවසක් කියව මට නම් මෙයා එක්ක ඉන්න බෑ කියලා. දැන් අම්මලා එක්ක ඇවිල්ලා කියනවා මට මෙයා එක්ක ජීවත් වෙන්න බෑ. ගෙනාවු දිහාටම ගිහින් දෙන්න කියලා. ඊට පස්සේ දෙමව්පිය කිව්ව ඇයි පුතේ කොච්චර හොඳ කෙනෙක්ද මොනතරම් ගුණ යහපත්ද මොකක්ද මේ දුවගේ තියෙන වැරද්ද වැරද්දක් නෑ කියන්නේ ඔන්න හේතුව කිසිම වරදක් නෑ හැබැයි මට මෙයා එක්ක ඉන්න බෑ කියෝ මට මෙයා පේන්න බෑ කියෝ ගෙනාපු දිහාටම ගිහින් දෙන්නේ කියෝ කිසිම චෝදනාවක් නෑ කිසිම වැරද්දක් නෑ පුදුම ගෞරවයෙන් ස්වාමි භක්තියෙන් සලකනවා. හැබැයි ස්වාමියට ජීවත් වෙන්න හිතෙන්නේ නැහැ ඒකට. ගෙනහලා ගෙදරට බාර දීලා ගියා. දැන් පළවෙනි විවාහය අසාර්ථකයි. ඊට පස්සේ තාත්තා කල්පනා කරා අනේ අපිට මෙච්චර ධනයක් තියෙනවා මේ දරුවගේ ජීවිතේ විනාශ වෙනව නේද? අපි නැති වුණාට පස්සේ මේ ළමයාට යන ඉරණම මොකද්ද? කල්පනා කරලා දැන් ඉතින් අර වගේ පළවෙනි විවාහෙත් අසාර්ථකයි ඊට පස්සේ ඒ තරම් ධනයක් නැති සාමාන්‍ය පවුලක තරුණයෙකුට විවාහ කරලා දුන්නා සල්ලි තියෙන නිසා දෙවනි විවාහය කරලා දුන්නා ඒ ස්වාමියා ටික දවසයි ගෙදරට ගෙනහලා දාලා ගියා කිසිම හේතුවක් නැහැ ඉතින් ඇහුව මොකද්ද මේ අපේ දුවගේ තියෙන වැරද්ද කිසි වැරද්දක් නැහැ මට මෙයා එක්ක ඉන්න බෑ කියලා. ඔන්න හේතුව. දෙවනි විවාහෙත් අසාර්ථකයි. දැන් 26 ඇඬූ කඳුලින් මොකද්ද මගේ කර්මය කී කී දැන් දුක් විඳ විඳ ඉන්නවා. පාර දිහා බලාගෙන අඬ අඬ ඉන්නවා. දවසක් තාත්තා පාර දිහා බලාගෙන ඉන්නකොට දැක්කා හොඳ හැදි දැඩි තරුණී පාරේ හිඟමනේ යනවා තැටියක් අරගෙන. ඊට පස්සේ ගිහිල්ලා පැත්තකට අන්න කල්පනා කරා දැන් කමක් නැහැ මොකෙක් හරි කමක් නැහැ අපිට සල්ලි තියෙනවනේ දුවට කවුරු හරි ඉන්නේ පෑ කියලා අර තරුණයව පැත්තකට අඬ ගහගෙන ගිහිල්ලා එව පුතේ ඇයි උඹ හිඟා කන්නේ කැමති නැද්ද ඇහුවා මේ දීපොල ඔක්කොම අපේ කීවා අර ඈතින් පේන සිටු මැදුර අපේ කීවා ලස්සන දුවෙක් ඉන්නවා විවාහ කරලා දෙන්නම් මේවා ඔක්කොම බලා හදාගෙන ඉඳපන් කියවා. හා මාමී කියෝ මිනිහට සුවිපයක් ඇදෙනා වගේ නේ. කැමති වුණා එක පාරට. දැන් ඉතින් ගේන්න බෑනේ ගිහිල්ලා නාවලා අර හඩු ගඳ යවලා
අලුත් ඇඳුම් දීලා දැන් ලස්සන තරුණයෙක් වගේ පෙනුමට හදලා ගත්තා. හදලා ඉක්කරගෙන ආවා. ඇවිල්ලා දුව ළඟට ඇවිල්ලා කිව්වා දුවේ අන්තිම වතාවට මේකට කැමති වියන් කියලා. මේ තරුණයෙක් විවාහ වෙලා ජීවත් වෙන්න කියලා. ආයි අපි ඉල්ලන්නේ නැහැ කියලා. බෑ බෑ කියලා කියද්දි දෙමව්පියන්ගේ බලකිරීම නිසාම කැමති වුණා. දැන් ඔන්න තුන්වෙනි විවාහය. විවාහ වෙලා ටික දවසයි අර තරුණේ ඇවිල්ලා කිව්වා මාමේ කොහ මගේ අර තැටිය. කොහ මගේ ඇඳුම් ටික. මෙයා එක්ක ජීවත් වෙනවට වැඩිය මට හොඳයි හිඟාකණේක කියලා අර ඔක්කොම සම්පත් දාලා පාරට බැහැලා ගියා. කිසිම හේතුවක් නැහැ. එදා ඉසිදාසේ කල්පනා කරා මං වගේ නම් අවාසනාවන්ත පව්කාරියක් නැතුව ඇති. මං නම් ජීවත් වෙන්නේ සියදිවි හානි කරගන්නවා කියලා උඩු මහලට නැගලා පහලට පනින්න හදනකොට පහලින් දැක්කේ නන්දා කියලා භික්ෂුණියක් පාරේ පිණ්ඩපාතේ වඩින. කල්පනා කරා මැරෙනවට වඩා හොඳයි පැවිදි වෙනවා. දුවගෙන ගිහිල්ලා වැඳලා කිව්වා අනේ අපේ නිවසට වඩින්න කිව්වා. නිවසට වඩම්මලා දානි පූජා කරලා වැඳලා කැඟුම් මට පැවිදි වෙන්න බැයි පුළුවන් කිව්වා. දැන් දෙමව්පියන්ට කියව මට පැවිදි වෙන්න ඕනේ මට මේ මොකුත් වැඩක් නැහැ කියලා. නැත්නම් මම මැරෙනවා කියලා. දෙමව්පියෝ කල්පනා කරා මැරෙනවට වැඩිය හොඳයි පැවිදි වෙන්නේ කොහේ හරි පේන්න හරි ඉන්නවනේ. හනේ නම් පැවිදි යන්තුයි කියලා පැවිදි කරා. ඉසිදාසි පැවිදි වෙන්නේ ওই විදියට. පැවිදි වෙලා භාවනා කරා මාස කීපයක් ඇතුළත ඉරුදි බල සම්පන්න ත්‍රිවිද්‍යා ඇති රහත් භික්ෂුණියක් බවට පත් වෙනවා. ඉසිදාසි රහත් භික්ෂුණි. දවසක් භාවනා කරනකොට තමන්ම ආපස්සට බැලුවා මොකක්ද මට මේ වෙච්ච කර්මය? මම මෙච්චර හොඳට පතිවෘතාව ආරක්ෂා කරගෙන හිටියා. සාමි භක්තියෙන් සාමියාට සැලකුවා. මං කිසිම වැරැද්දක් කරලා නැතුව ඇයි මට මෙහෙම වුණේ කියලා භාවනා කරනකොට පුබ්බේ නිවාසානුස්සති ඥානෙ තියෙනවා. පෙර ජීවිත ආපස්සට බලාගෙන බලාගෙන ගියා. පෙර ජීවිත බලාගෙන යනකොට ආත්ම හතකට පෙර පිරිමිය රන් කරුයි. රත්තරම් බඩු නිර්මාණය කරපු ඒ කාලේ හොඳ ධනවත් ලස්සන තරුණේ ආත්ම හතකට කලින් ඒ තරුණ ජීවිතේ පුළුවන් තරම් සල්ලාලකමේ ගිහිල්ලා තරුණියන්ව හිතවත් කරගෙන අමාරුයි දදා සල්ලාලකමේම ජීවත් වෙලා ඔන්න රැස් කරගත්ත භයානක මකුසක මරණින් මත්තේ ඔන්න බලන්න ආත්ම හතේ නැහැටි. ඉසිදාසි රහත් භික්ෂුණිය පුබ්බේ නිවාසානුස්සති ඥාණයෙන් දකිනවා තමන්ගේ ජීවිතය ආත්ම හතකට කලින් පිරිමි. වැරදි කාමසේවනයේ යෙදিলা රැස් කරගත් අකුසල විපාකෙන් ඊළඟ ජීවිතේ නිරේ. නිරේ දුක් විඳලා දුක් විඳලා දුක් විඳලා බොහෝ කල් අපායේ කර්මෙ ගෙවලා ඊළඟට අපායෙන් චුත වෙලා ආවා වැඳිරියකගේ කුසක වඳුරු පැටියෙක් වෙලා ඉපදුන අපායෙන් උඩට ඇවිල්ලා. මේ වඳුරු පැටියා පුංචි කාලෙම වඳුරු රැළේ වඳුරේ පුරුෂ නිමිත්ත සූරල දැම්මා කියලා. එතන පණුව ගහලා කුණු වෙලා මැරුණා. ඔන්න තිරිසන් ලෝකේ කාර්මය. දැන් වඳුරු පැටියා එතනම කුණු වෙලා පණුව ගහලා මැරුණා. මරණින් මත්තේ ඊළඟට ඉපදුනා වහූ පැටියෙක් වෙලා එළදෙනකගේ කුසින් ඉපදුණා. ඔබ දන්න ඔය හරකුන්ගේ වැඩ ගන්නකොට කරාඹනවා නේද? දන්නවනේ. මේ හරකගෙන් වැඩ ගන්න වහූ පැටියගේ කරාඹන්න ගිහිල්ලා එතන කුණු වුණා. තුවාල වෙලා කුණු වුණා. කුණු වෙලා පණුව ගහලා මැරුණා. මැරිලා ඊළඟ ආත්මේ ආයි ඉපදුණා බූරු දෙනකගේ කුසින් බූරු පැටියෙක් වෙලා. බුරුවන්ගෙනුත් වැඩ ගන්නවනේ. ඒ වැඩ ගන්නකොට ඒ සත්තුන්ගේ කරාඹනවා.
කරාම මොනවා කියන්නේ උෂණ තලනවා. කර්ම ඉදින්. පෙර සසරේ කරපු කර්ම ගෙවන්නේ එහෙමයි ඔය වැරදි කාමසේ නීදුනහම ලැබෙන විපාක. කරාඹනකොට එතනම කුණු වෙලා පණුව ගැහුවා. පණුව ගහලා මැරුණා. දැන් තිරිසං ආත්ම තුනක්. එතකොට බලන්න ආත්ම හතකට කලින් පිරිමියෙක් හැටියට කරපු අකුසලේ ඊළඟ ජීවිතේ නිරේක. ඊළඟ ජීවිතේ වඳුරු පැටියෙක්. ඊළඟ ජීවිතේ වහු පැටියෙක්. ඊළඟ ජීවිතේ බෝරු පැටියෙක්. ඒ ආත්ම තුනේම තිරිසං සත්වයා මැරෙන්නේ පුරුෂ නිමිත්ත කුණු වෙලා පණුව ගහලා. එහෙම මැරිලා ඊළඟට ආවා මනුස්ස ලෝකෙට. අන්න නිරේන් තිරිසන් ලෝකෙට ආවා. තිරිසන් ලෝකේ ආත්ම තුනක් දුක් විඳලා මනුස්ස ලෝකෙට එනවා. පිරිමියෙකුත් නෙමෙයි, කාන්තාවකුත් නෙමෙයි, නපුරුෂකේ. ඔන්න උපත රැස් කරගත්ත විපාකේ. ඒ ජීවිතේ අවුරුදු 30ක් මැරෙනවා. දුක් විඳලා මිනිස්සුන්ගෙන් බැනුම් අහලා, නින්දා විඳලා, ගුටි කාලා, අන්ත දුක් විඳලා අවුරුදු 30ක් මැරෙනවා. අවුරුදු 30ක් මැරිලා ඊළඟ ජීවිතේ ඉපදුනා දුප්පත්ම දුප්පත් පවුලක කාන්තාවක්. ඒ ජීවිතේ දෙමව්පියෝ ණය වෙලා ණය ගෙවා ගන්න බැරුව ණයකාරයෝ හිලව්වට ඇදගෙන යන්නේ දුව. ගෙනහිල්ලා බැල මෙහෙවරකම් කරලා අන්ත දුක් විඳලා ඒ ජීවිතේ මැරෙනවා. මරණයට පත් වෙලා ඊළඟ ජීවිතේ තමයි ඉසිදාසි වෙලා ඉපදුනේ. ඔන්න හත්වෙනි ආත්මය. ඉසිදාසි බොහොම ධනවත් පවුලක ලස්සන දරුවෝ. හැබැයි විවාහයක් හරියන්නේ නැහැ. අර පෙර සසරේ කරපු කර්ම විපාකෙ පස්සෙන් එන හැටි. එතකොට පේනව නේද ආත්ම ගණන් විපාක පස්සෙන් එන හැටි?